අඩෝ මොකද බං තනියම ඔතන වෙලා කරන්නේ? එපා වෙලා බං තියෙන්නේ මට. මොකද ප්‍රශ්නේ බං? අම්මගෙන් කෝල් බං. ඇයි? හරියන්නේ නෑ බං, මට ගෙදර ඉන්නත් එපා වෙලා බං තියෙන්නේ මේ දවස්. ඉතින් බං අම්මනේ කෝල් කරන්නේ. හරියන්නේ නෑනේ බං, ඒ වුණාට මට කියලා නිදහසක් තියෙනවනේ බං. ඔය බලහන් මේ දැනුත් කෝල් බං ඉතින් බලහන්. ඉතින් ඇයි බං කට් කරන්නේ, අම්මනේ බං ගන්නෙ. අම්මා කියලා මචං මන්ට කියලා නිදහසක් තියෙන්න ඕන මචං. උඹ ඒ අම්මටද බං උඹ ඔය කතා කරන්නේ ඔහොම? යකෝ ලේ කිරි කරපොවලා උඹ පොඩි කාලේ ඉඳන් හදාගත්ත උඹලේ අම්මා තාත්තත් නැතිකොට. ඒ අම්මටද උඹ ඔහොම කතා කරන්නේ? ඒ මිනිස්සු යන්න කන්න එනකන් උඹ එනකන් බලන් ඉන්නවා ගෙදර. මන් දන්නේ නෑ ඇයි උඹ ඔහොම හැසිරෙන්නේ කියලා. දැම්ම ගෙදර බලයන්. මිනිස්සු ඉන්න උඹ එනකන් බලන් ඉන්න. රත්තරන් අම්මා විතරයි අන්තිමට උඹට ඉතුරු වෙන්නේ බං. අම්මට කවදාවත් එහෙම කියන්න එපා මචං. උඹ කිව්වා හරි ඉසුරුවා. මට ඉන්නේ අම්මා විතරයි බං. මං අම්මට කෝල් එකක් ගන්න ඕන. හෙලෝ අම්මේ, මං ගෙදර එනවා අම්මේ. ඉසුරුවා මං යනවා බං. හරි පරිස්සමෙන් මචං ඈ.